හෙලෝ ළමයි, ඉතින් ඔයාලට කොහොමද? වෙනදා විදිහට මං අද ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් ඔයාලා හැමෝම පරිස්සමෙන් සතුටින් ඇති කියලා මං හිතනවා. ඉතින් අද මං ඔයාලට ගෙනපු වීඩියෝ එක තමා මම දැන් කාලයක් තිස්සේ භාවිතා කරන මට ප්‍රතිඵල ලැබුණු මගේ නයිට් ක්‍රීම් එක ගැනම රිවිව් එක. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව අපි යන් වීඩියෝ එකට. විටමින්, සඳුන් තෙල්, පළතුරු යුෂ සහ ශාකසාර අඩංගු මෙම සැනෝදා නයිට් ක්‍රීම් එක රාත්‍රී නින්දට පෙර ඔබගේ මුහුණෙහි සහ කෙළෙහි ආලේප කිරීම තුළින් දිවා කාලයේදී හිරු රශ්මියට අනාවරණය වූ ඔබේ සමට මනා පෝෂණයක් ලබා දෙයි. එමෙන්ම මම භාවිතා කරපු නයිට් ක්‍රීම් අතරින් මට ප්‍රතිඵල ලැබුණු වඩාත් හොඳ නයිට් ක්‍රීම් එකක් විදිහට සැනෝදා නයිට් ක්‍රීම් එක කියන්න පුළුවනි. මෙය ග්‍රෑම් 25 රුපියල් 995ක් වැනි සුළු මුදලකට ලබා ගැනීමට ඕනෑම වෙළඳසැලකින් ඕනෑම ෆාමසියකින් අපට ලබාගත හැකිය. ඇත්තටම සැනෝදා නයිට් ක්‍රීම් එක භාවිතා කිරීම තුළින් අපගේ සම එල්ලා වැටීම්, අඳුරු ගතිය දුරු කරයි. ඉක්මනින් මෙය සම තුළට කාවැදී ඔබගේ සම පෝෂණය කරන අතරම කුරුලෑ කැඩීමෙන් පසු ඇතිවන කැලැල් නැති කිරීමටද මෙම සැනෝදා නයිට් ක්‍රීම් එක ගොඩාක් උපකාරී වෙනවා. මෙය ලා රෝස පැහැති පාටක් දමන අතර සති 3ක් 4ක් වැනි කෙටි කාලයක් තුළදී රාත්‍රී නින්දට පෙර මූණේ සහ ගෙලෙහි ආලේප කිරීම තුළින් ඔබටම වෙනස දැක බලාගත හැකිය. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම නරඹන්න ඔබට අවශ්‍ය නම් විත් නිරු YouTube නාලිකාව සමග රැඳී සිටින්න. සුබ දවසක්.